iPhone කියලා යාළුවෝ හැමෝම මයික්‍රොනෙට් ටෙක්නොලොජි channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ ෆෝන් එකකට ටච් එකක් ඩිස්ප්ලේ එකක් අපි කොහොමද ගෙදරදීම දාගන්න කියන එක ගැන. මගේ අතේ තියෙනවා Samsung Galaxy Grand Prime කියන ෆෝන් එක. ඒකේ ඩිස්ප්ලේ එකයි ටච් එකයි දෙකම ගිහිල්ලා තියෙන්නේ. අපි බලමු මේකේ ටච් එකයි ඩිස්ප්ලේ එකයි කොහොමද රිප්ලේස් කරගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් channel එක subscribe කරලා bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඉස්සරහට ගේන අලුත් වීඩියෝ ඕගලන්ට නරඹන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේ ෆෝන් එකේ ටච් එකයි ඩිස්ප්ලේ එකයි කොහොමද රිප්ලේස් කරගන්නේ කියලා. මේ ෆෝන් එකේ ටච් එකවත් ඩිස්ප්ලේ එකවත් මුකුත්ම වැඩ කරන්නේ නැහැ. ඕගලන්ට බලා ගන්න පුළුවන් දැන්. අපි මේකේ බෑක් කවර් එක මුලින්ම ගලව ගන්න ඕන. බෑක් කවර් එක එහෙම අපි ගලවලා අයින් කරගමු. අයින් කරගත්තා පස්සේ මෙන්න මේ පොඩි කෑල්ලක් තියෙනවා මේක ගලව ගන්න ඕන. මේ ගලව ගත්තාම තියෙනවා ඩිස්ප්ලේ එකේ රිබන් එක. මුලින්ම අපි ඒක එතනින් ක්ලිප් එකකින් පන්න ගන්න ඕන මේ විදිහට. ක්ලිප් එකකින් පන්න ගත්තට පස්සේ ඩිස්ප්ලේ එකේ ඉස්සරහා පැත්තෙන් අපි හොට් එයාර් බ්ලෝවර් එකකින් හරි එහෙමත් නැත්නම් හෙයාර් ඩ්‍රයර් එකකින් හරි මේ මම පෙන්නන ටික රත් කර ගන්න ඕන හොඳට රත් කරගෙන ගලව ගන්න පුළුවන්. එතකොට ලේසියෙන් මේකේ නම් ඩිස්ප්ලේ එක ගැලවිලා තියෙන එක නිසා මම මේ රත් කරගන්නේ නැහැ. නිකම්ම ගැලවෙනවා. මේ විදිහට මොකක් හරි ඇතුළට දාලා අපිට ගලව ගන්න පුළුවන්. ගලවගෙන අපි ඒක පැත්තකින් තියාගමු. හෝම් බටන් එකත් අපි අරන් තියාගමු. ඊට පස්සේ අපේ ඩිස්ප්ලේ එක අරගෙන ඒකේ පිටිපස්සේ තියෙනවා මේ ක්ලිප් එකක්. ක්ලිප් එකේ මෙහෙම ලොක් එක අපි උඩට උස්ස ගන්න ඕන. ඔයගලන්ට දැන් පේනවා ඉතින් මම මේක උස්සගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි මේ විදිහට ටච් එක අරගෙන ඒකේ තියෙන රිබන් එක ගන්න ඕන. අරගෙන මෙන්න මේ අපි කලින් ගලවගත්ත ක්ලිප් එකට ක්ලිප් කර ගන්න ඕන. මෙන්න මේ විදිහට මේක හොඳට ඇතුළට දාලා ලොක් කර ගන්න ඕන. හරි අපි දැන් ඒකත් ලොක් කරගමු. හරි ඊළඟට ෆෝන් එක අරගෙන අපි මුලින්ම මේක ඩිස්ප්ලේ එක දාලා බලමු මේ ඩිස්ප්ලේ එකේ ටච් එක හරියට වැඩ කරනවද කියලා. නැත්තම් අපිට මේක මේ හදිස්සියව මොකක් හරි වැඩ කරේ නැති වුණ ප්‍රශ්නයක් වුණොත් මේක ස්ටිකර් ගැලවුවට පස්සේ වොරන්ටි ගන්න මාරු කරගන්න මොකුත් බෑ. ඒක නිසා අපි ටච් එක හයි කරගන්න ඉස්සෙල්ලා අනිවාර්යෙන් මේ විදිහට චෙක් කරගෙන ඉවර වෙලා තමයි ස්ටිකර් එහෙම ගලවලා හයි කරගන්න ඕන. මේ විදිහට මම ක්ලිප් එක තත කරගත්තා. අපි දැන් බැටරිය දාලා ඔන් කරලා බලමු කොහොමද මේ ටච් එක ඩිස්ප්ලේ එක වැඩ කරනවද කියලා. මම මේක මේ විදිහට ඔන් කරගත්තා. අපි බලමු. පේන විදිහට ඩිස්ප්ලේ එකේ නම් මොකුත් අවුලක් නෑ වගේ. ඇත්තටම ඩිස්ප්ලේ එකේ නම් මොකුත් අවුලක් වෙන්නේ නැහැ. ටච් එකත් අවුලක් නැහැ. ටච් එකත් හොඳට වැඩ කරනවා. ටච් එකේ කිසිම අවුලක් නැහැ. අපිට පුළුවන් දැන් මේක මේ ෆෝන් එකට රිප්ලේස් කරගන්න පුළුවන් දැන්. හරි අපි දැන් මුලින්ම ෆෝන් එක ඕෆ් කරගමු. ඕෆ් කරලා මේ ටච් එකයි ඩිස්ප්ලේ එකයි ගලවලා අරන් තියා ගන්න ඕන. අපි ඩිස්ප්ලේ එකේ රිබන් එකත් ගලවලා ටච් එකයි ඩිස්ප්ලේ එකයි එළියට අරගමු. ටච් එකේ රිබන් එකත් අපි ගලවලා තියාගමු. ගලවලා මේ දෙකම අපි පොඩ්ඩක් පැත්තකින් තියාගෙන ගමු අපේ ෆෝන් එක. මේකේ වටේට මම මේ පෙන්නන ටිකේ වටේට ඩබල් ටේප් හරි ගම් හරි දෙකෙන් එකක් තියෙන්න පුළුවන්.
ඒක නිසා අපි මුලින්ම ටච් ID ඩිස්ප්ලේ එකයි රිප්ලේස් කරන්න ඉස්සෙල්ලා මෙන්න මේ වටේ හොඳට ක්ලීන් කරගන්න ඕන. මේ විදිහට බ්ලේඩ් එකකින් හරි මොකක් හරි ටූල් එකකින් හොඳට තියෙන ගම් හරි ඩබල් ටේප් හරි තියෙනවා අයින් කරගන්න ඕන. මේ විදිහට මම ඒ ටික අයින් කරගන්නවා. මේක හොඳට අපි මේ ක්ලීන් කරගන්න ඕන. මොකද පොඩ්ඩක්වත් තියෙන්න බෑ. ක්ලීන් කරගෙන ඉවරනාට පස්සේ පුළුන් කැලකින් හරි පොඩි රෙදි කැලක් අරගෙන අපිට මේක වටේ හොඳට සුද්ධ කරගන්න ඕන. සුද්ධ කරගෙන ඉවරලා මම මේ ඩිස්ප්ලේ එකේ තියෙන මේ ස්ටිකර් එහෙම ගලව ගන්නවා. ඊට පස්සේ මම ආපහු ටච් එකේ රිබන් එක මේ විදිහට මම මෙතෙන්ට ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා හොඳට ලොක් එක තද කරගන්න, නැත්නම් මේ ගැලවෙන්න පුළුවන්. ඒකත් හරි. ඊට පස්සේ අපි මේකේ ටච් එකේ ඩිස්ප්ලේ එකේ දෙකම ස්ටිකර්ස් තියෙනවා. මම මේ විදිහට ඒ ටිකත් ගලව ගන්නවා. ටච් එකෙත් මම මේ විදිහට ස්ටිකර් එක ගලව ගත්තා. ටච් එකේ ඉස්සරහා පැත්තෙනුත් ස්ටිකර් එකක් ගලවලා තින්නේ. අපි ඒකත් ගලව ගමු හිමීට. ඩිස්ප්ලේ එක අලව ගන්න ඉස්සෙල්ලා අපි මුලින්ම හෝම් බටන් එක තියා ගන්න ඕන. නැත්නම් ඩිස්ප්ලේ එක සැරින් සැරේ ගලවන්න කරන්න බෑ. මතකතු අනිවාර්යයෙන් හෝම් බටන් එක තියාගෙන ඊට පස්සේ තමයි ඩිස්ප්ලේ එක අලව ගන්න ඕන. මේ විදිහට පරිස්සමෙන් අපි ඩිස්ප්ලේ එකයි ටච් එකයි මේකට දාගන්න ඕන. මේ විදිහට මම දැන් ඩිස්ප්ලේ එක අලෝගෙන තියෙන්නේ. අලෝගෙන ඉවරනාට පස්සේ රබර් පටි දාලා හොඳට තද වෙන්න මේක තියාගන්න ඕන. ඩිස්ප්ලේ එක හොඳට තද වෙලා හිටින්න මේ විදිහට අපි හොඳට රබර් පටි දාගන්න ඕන. දාගෙන ඉවරලා මේක වේලෙන්න පැය 24ක් විතර තියලා තියමු. අපි මේක ෆෝන් රිපෙයාර් ෂොප් එකකට දීලා කරගන්න ඕන. රුපියල් 5500ක් 6000ක් විතර වියදම් වෙනවා. නමුත් අපි මේක ගෙදරදීම කරගන්නවා නම් අපිට රුපියල් 2000ක් වගේ තමයි වැය වෙන්නේ. මේකේ ඩිස්ප්ලේ එක වෙන්නේ රුපියල් 1500ක් වගේ. ටච් එකට රුපියල් 500ක් වගේ යන්නේ. හරි, මම දැන් පැය 24ක් වේලෙන්න තියලා අපේ ඩිවයිස් එක ගෙනහලා තියෙන්නේ. අපි මේකේ රබර් පටි ටික ගලවලා අපි ඔන් කරලා බලමු අපේ ඩිවයිස් එක දැන් කොහොමද කියලා.